හිතවත් සෞර්ධයනි අද ජීවිතයට දර්ශනවාදය තුළ අපි අහන්ඩ යන්නේ මනුස්සේට මේ ෆිලෝසොෆි ඇතුළේ දර්ශනවාදය ඇතුළේ අහන්ඩ පුළුවන්ගේ තාම වැදගත්ම ප්‍රශ්නවලින් එකක්. දැන් ඔබ දන්නා ෆිලෝසොෆිය ඇතුළේ මේකට උත්තරයක් තියෙනවද කියලා කියන්න. සෞර්ධයනි මේ ලෝකේ මට කියන්න සැබෑවටම වටිනාකම තියෙන්නේ හොඳ මනුස්සයෙක් වීමේද? එහෙම නැත්තම් ඒ වටිනාකම තියෙන්නේ හොඳ මනුස්සයෙක් වගේ පෙන්නන එකේද කියල එක හොඳට අහගන්න. හොඳ මනුස්සයෙක් වීමේද, සැබෑවටම එහෙම කෙනෙක් වීමේද වටිනාකම තියෙන්නේ? එහෙම නැත්තම් සෞර්ධයනි හොඳ මනුස්සයෙක් වගේ පෙන්නන එකේද වටිනාකම තියෙන්නේ? සෞර්ධයනි මිනිස්සුන්ට අහන්න පුළුවන් ඉතාම ගැඹුරුම දාර්ශනික ප්‍රශ්න වලින් එකක් තමයි ඒක. දැන් හැබැයි මම මේ ප්‍රශ්නේ අපේ සෞර්ධ කැලකින් ඇහුවා කමියුනිටි පෝස්ට් එකක් විදිහට. සෞර්ධයනි අපේ අයට දෙන්න තියෙන උත්තරය නම් බොහොම ඩෙෆිනිටිව්. අරි එකපාර නිශ්චිත උත්තරයක් තියෙනවා. 90%ක් දෙනා කියනවා සැබෑවටම වටින්නේ හොඳ මිනිස්සෙක් වෙන එක කියලා. හැබැයි සෞර්ධයනි ඔය උත්තරේම තමයි මේට අවුරුදු 2500කට කලින් සොක්‍රටිස් කියන දාර්ශනිකයා දුන්නේ. ග්ලවුකෝන් කියන තවත් දාර්ශනිකයෙකුට, ග්ලවුකෝන් කියන්නේ ප්ලේටෝගේ මල්ලි අයියා. සෞර්ධයනි හැබැයි ග්ලවුකෝන් ඊළඟට ආව ප්‍රශ්න වලට සොක්‍රටිස්ට උත්තර දෙන්න හම්බුනේ නැහැ. ඒ අන්තිමට උත්තර දෙන්න පුළුවන් වුණේ ප්ලේටෝට. ප්ලේටෝ සොක්‍රටිස් කියන්නේ ප්ලේටෝගේ ගුරුතුමා. සෞර්ධයනි ඒතරම් ගැඹුරු ප්‍රශ්නයක්. අද බොහොමයක් මම අද වැඩසටහන් කීපයක් කරාම මේ ඔබගෙන් දත්ත ගත්තා. මේ ප්‍රශ්නේ අපිට විවිධ මූණුවරින් අහන්න පුළුවන්ද කියන එක. සෞර්ධයනි මේක ඉතාම වැදගත්. ඔබේ ජීවිතේ ඔබ විශ්වාස කරන හර පද්ධතිය ගැඹුරෙන් සලකලා බලන්න, උරගාල බලන්න හොඳ අවස්ථාවක්. ඔබ විශ්වාස කරන විවිධ දර්ශනයන් නැතිනේ. ලෝකෙ මෙහෙමයි, මේ විදියටයි පවතින්නේ, මෙහෙම තමයි දේශනා කරේ ඕවම කියලා සෞර්ධයනි උරගාල බලන්න. සැබෑවටම හොඳ කෙනෙක් වීමද වටින්නේ? එහෙම නැත්නම් වටිනාකම දෙන්නේ හොඳ කෙනෙක් වගේ පෙන්නන එකද? සෞර්ධයනි අද ජීවිතයට දර්ශනවාදයේ යටතේ ඔබ සමග කතා කරන්න යන්නේ. සෞර්ධයනි ඉතාම වැදගත්, විශේෂයෙන් මේ දාර්ශනික සංකල්පයක් අපි කොහොමද ගොඩනගන්නේ? ඒ සංකල්පයක් කොහොමද ඇඩ්වාන්ස් කරන්නේ? කොහොමද ඒ ප්‍රොපොසිෂන් එකක් හදන්නේ? අපි යම්කිසි සංකල්පය ගොඩනගලා ඉදිරිපත් කරන්නේ කොහොමද? ඉතාම වැදගත් සෞර්ධයනි. මේ විදියට හිතන්න පුළුවන් නම් දර්ශනවාදය තුළ ඔබට වෙන විදිහක් ඇත්තටම ඔබේ සිතීම මේ දාර්ශනික සංකල්ප තුළ ඉතාම ඉහළ මට්ටමක තියෙන සෞර්ධයනි. එනයින් අද මේ වීඩියෝ එක ඔබ සමග අරගෙන එනවා. මගේ නම රුචිර විජේසේන. මම ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරයෙක්. මම නිතරම හිතන දෙයක් තමයි මේ ගණිතය විද්‍යාව සහ දර්ශනවාදය, මේ සංකල්පයන්ගේ පැතිරියම අප සමාජය තුළ අතිශය වැදගත් කියන එක. ඉතින් අද ජීවිතයේ දර්ශනවාදය කියන අපේ වටිනා මේ මාතෘකා පෙළ යටතේ අරගෙන තවත් වීඩියෝ එකක් විදියට මේ තාම වැදගත් දාර්ශනික සංකල්පයේ කතා කරමු. මම හිතනවා ඔබ මේ රසවිඳීවි කියලා. හිතවත් සෞර්ධයනි මේ කතා බහ මේ සැබවින්ම හොඳ මිනිස්සෙක් වීමේද වටිනාකම, නැත්තම් හොඳ කෙනෙක් වගේ පින්නන එකද, සාර ධර්ම තමුන් තුල තබා ගැනීමේද වටිනාකම තියෙන්නේ, නැත්තම් සාර ධර්ම මේ සමාජයේ පින්නීම සඳහා කෙනෙක් තුල මේ තියනවා වගේ පින්නීමේද වටිනාකම තියෙන්නේ කියන ප්‍රශ්නේ සෞර්ධයනි මුලින්ම ඇහුනේ. අපිට දකින්න තියෙන මේ කරුණු අනුව ද ප්ලේටෝස් රිපබ්ලික් කියන පොතේ දෙවනි, ඒ කියන්නේ ග්‍රන්ථමාලාවක දෙවනි පොතේ පළවෙනි කොටස. සෞර්ධයනි ප්ලේටෝස් රිපබ්ලික් කියලා කියන්නේ දාර්ශනය ගැන, දර්ශනය ෆිලොසොෆි ගැන උනන්දු වෙන සෑම කෙනෙක්ම කියවිය යුතු පොතක්. විශේෂයෙන්ම ග්‍රීක දර්ශනවාදයේ හිටපු මහා විශාල ප්‍රධානම චරිතය තමයි ප්ලේටෝ. හරි, ඉතින් එතුමාගේ මේ දාර්ශනිකයාගේ ඉගැන්වීම් එකට එකතු කරලා හදපු ග්‍රන්ථමාලාව තමයි ද ප්ලේටෝස් රිපබ්ලික්. දැන් මේ කතාබහ හැබැයි මේ කතාබහේදී ප්ලේටෝ ඔබට හම්බෙන්නේ නැහැ. ඔබට හම්බෙන්නේ සොක්‍රටිස් සහ ග්ලවුකෝන්. සොක්‍රටිස් කියලා කියන්නේ හරි සුවිශේෂ ධර්මයක් ඔබ අනිවාර්යෙන් අහලා ඇති. සොක්‍රටිස් කියලා කියන්නේ ප්ලේටෝගේ ගුරුතුමා. හරි, අපි සොක්‍රටික් මෙතඩ් ගැන වීඩියෝ එකක් කරා. ඉතාම වැදගත්. එතුමත් බොහොම ඉන්ෆ්ලුවෙන්ෂල් මේ ෆිලොසොෆර් කෙනෙක්. ඒ වගේම ග්ලවුකෝන් කියලා කියන්නේ අතර ප්ලේටෝගේ අයියා, වැඩිමහල් සහෝදරයා. ඒ වගේම ප්ලේටෝ කියන්නේ සොක්‍රටිස්ගේ ගෝලයා සහෝදරයා. ඉතින් මේ අහන ප්‍රශ්න වලට සොක්‍රටිස් උත්තරයක් දුන්න බව පේන්නේ නැහැ. ඒ කියන්නේ ඔහු උත්තරයක් දීලා නැහැ. මේ දැන් ඔහු කියන දේ
උත්තරයක් දී ගන්න බැරි වුණා ඔහු ග්ලව්කෝන් ප්‍රශ්න අහනකොට. ඉතින් සෞදින මේක තාම වැදගත්. ඉතින් ඔය ප්ලේටෝස් රිපබ්ලික් කියන්න කියවන්න අවශ්‍ය කෙනට මම මේක ලින්ක් කරලා තියෙනවා පල්ලෙහායි. ප්ලේටෝනික් ෆිලොසොෆි වල තියෙන මේක පරිණි ග්‍රීක දර්ශනවාදය කියවන්න කැමති ඕනෙම කෙනෙක් ඒක කියවල බැලුවට කමක් නැහැ. ඉතින් විශේෂයෙන්ම ඔය අවුරුදු 2500කට කලින් කියලා කියන්නේ මුළු ලෝකේ පුරාම විවිධ ශිෂ්ටාචාරවල අධ්‍යාත්මික දාර්ශනික පුරුණුදයක් ඇති වෙච්ච කාලෙනේ. බෞද්ධ ධර්මයේ ගත්තත් ග්‍රීක දර්ශනවාදයේ ගත්තත් අපි කියන නැගෙනහිර ආසියානික දර්ශනවාදයක් ගත්තත් ඊට පස්සේ මැද පෙරදිග ගොඩනැගුණු දර්ශනවාදයක් ගත්තත් ඊට පසු කාලයකට පස්සේ ක්‍රිස්තියානි සහ යුරෝපීය දර්ශනවාදයක් ගත්තත් සියල්ලම බලන්න බොහොම වැදගත් කාලයක්. ඉතින් හරි වැදගත්. සෞරදෙනි මේ දැන් මේ ප්‍රශ්නේ මෙන්න මේ විදිහට හම්බෙන්නේ. දැන් සොක්‍රටිස් සහ ග්ලව්කෝන් පුංචි කතා බහක සඳහන් වරුවක යෙදෙන කතා බහක් තමයි තියෙන්නේ. තාම වැදගත් තමයි මේකේ කතා බහ. සෞරදෙනි ග්ලව්කෝන් මෙන්න මේ විදිහට අහන ප්‍රශ්නය. ග්ලව්කෝන් අහනවා සෞරදෙනි සොක්‍රටිස්ගෙන්, සොක්‍රටිස් තුමනි ඔබ මට මේ දේ කියන්න. ඔබට සැබවින්ම අවශ්‍ය අපි යහපතේ යොදවීමටද? එහෙම නැත්නම් අපි යහපතේ යොදනවා වගේ පෙන්වීමටද කියලා ග්ලව්කෝන් අහනවා. තේරුණා නේද? සොක්‍රටිස්ගෙන් අහන්නේ සෞරදෙනි ඔබ ඇත්තටම ඔයා හොඳ කෙනෙක්ද? ඔයා උත්සාහ ගන්නේ අපිව හොඳ ක්‍රියාත්මක කිරීම, අපිව හොඳ මිනිස්සු කරන්නද? එහෙම නැත්නම් එහෙම කරනවා වගේ ඔයා මේ මවාපෑන්මක්ද නිකන් පෙන්නුම් කිරීමක්ද කරන්නේ කියලා තමයි ග්ලව්කෝන් අහන්නේ. අර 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 ප්‍රශ්නේ මූණවර සෞරදෙනි. ඉතින් සොක්‍රටිස් පැහැදිලිවම කියන දෙයක් තමයි ග්ලව්කෝන් මට මේ අනිවාර්යයෙන්ම අවශ්‍ය ඔබ සියල්ලම යහපතේ යෙදවීමයි. මට මේ ඕගොල්ලන්ව යහපතේ යොදවන්න උත්සාහ කරනවා වගේ පින්නුම් කරන්න අවශ්‍ය නැහැ කියලා සොක්‍රටිස්තුමා කියනවා. හැබැයි සෞරදෙනි අන්න එහෙම කිව්වා පස්සේ තමයි ග්ලව්කෝන් ප්‍රශ්න අහන්න ගන්නේ. සෞරදෙනි මේ ප්‍රශ්නේම ඉතාම ආසන්න ස්වරූපයක් මම අපේ සෞර්ද කැලෙන් ඇහුවා. අපි ඇහුවා මේ ප්‍රශ්නේ කියන්නේ මොකද්ද? සැබවින්ම වටිනාකම තියෙන්නේ හොඳ මිනිස්සු වීමේද? එහෙම නැත්නම් වටිනාකම තියෙන්නේ හොඳා වගේ පෙන්වීමේද කියන ප්‍රශ්නේ අහුවාම සෞරදෙනි සොක්‍රටිස් තුමා වගේම අපි හැමෝම 90%ක් දෙනා, මේක 4000කට වඩා වැඩි අය මේක රෙස්පොන්ඩ් කරලා තිබුණා. හැමෝම 90%කට වඩා වැඩි දෙනා කියන්නේ මොකක්ද දන්නවද? නෑ, ජීවිතේ වටිනාම දේ තමයි වටිනාකම තියෙන්නේ සැබවින්ම හොඳ මිනිස්සෙක් වීමේ කියලා. ඉතින් ඒ හැමෝම සොක්‍රටිස් තුමා කියන කාරණාවට එකඟ වෙන බව තමයි එතකොට අපිට දකින්න තියෙන්නේ. සෞරදෙනි දැන් අපිට සොක්‍රටිස් තුමාගේ ස්ථාවරය බොහොම පැහැදිලි. ඒ වගේම අපේ සෞද්දේන්ගේ ගොඩක් ඉන්නෙත් ඒ තුමාගේ ස්ථාවරයම තමයි. එහෙනම් දැන් ඉතින් ග්ලව්කෝන් ඊළඟට සොක්‍රටිස්ගෙන් අහන මේ ප්‍රශ්න වලට ඔබටත් උත්තර දෙන්න පුළුවන් වෙන්න ඕනේ. සමහරවිට ඔබට පුළුවන් ඇති. ඔබේ දර්ශනවාද ගොඩක් ඉස්සරහට ඇවිල්ලා ඇතිනේ සොක්‍රටිස්ට වඩා. දැන් සමහරවිට බලමු උත්තර දෙන්න පුළුවන්ද කියලා. දැන් ග්ලව්කෝන් මොකද කරේ? මුලින්ම සොක්‍රටිස්ගේ ස්ථාවරය පැහැදිලි කරගත්තා. හරි, දැන් ඊළඟට තමයි ඔහුගේ ප්‍රශ්නද ගොඩනගන්නේ. ඔන්න බලන්න. ඔහු මුලින්ම භාවිතා කරනවා මේ ග්‍රීක දර්ශනවාදයේ තුල සෞර්දීනි ඉතාම මූලික සංකල්පයක්. මේක ඉතාම වැදගත්. මේ ග්‍රීක දාර්ශනික සංකල්පය අපිට මේ සංකල්පය නැතුව ගොඩනගන්න බෑ. අන්න ඒක හොඳට තේරුම් ගන්න ඕනේ. හරි, මම දැන් ඊළඟට කියලා දෙන්නේ ඒ ප්‍රධාන සංකල්පය. ග්ලව්කෝන් අහනවා සොක්‍රටිස්, හරි, ඔබ කියනවා නම් ඔබට අවශ්‍ය අපි ඇත්තටම හොඳ මිනිස්සු කරන්න කියලා. එහෙනම් ඔබට වැරදිලා. එහෙම නැත්නම් ඔබ නිකන් සාමාන්‍ය මිනිස්සෙක් වගේ තමයි උත්තර දෙන්නේ. ඔබ සැබවින්ම කරන්නේ ඔබට ඔබ අකමැති දෙයක් තමයි ඔබ කරන්නේ. හරි, එහෙනම් ඔබට එහෙම නැත්නම් ඔබට පුළුවන් වෙන්න ඕනේ මම මේ අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න. එහෙම අවස්ථාව ඔබ එහෙනම් දැන් අරගන්න ඕනේ. දැන් මේ සොක්‍රටිස් අහන ප්‍රශ්නේ ඔබටත් යමු වෙන වෝ කෙනෙක්ට. මොකද ඒගොල්ලෝ එහෙම කිව්වනේ. හරි, එහෙනම් බලන්න උත්තර දෙන්න කියලා. ඊළඟට සෞරදෙනි ග්ලව්කෝන් අහනවා ස්ථාපිත කරනවා ග්‍රීක දර්ශනවාදය තුළ ඉතාම මූලික සංකල්පයක්. මෙය ඉතාම වැදගත්. මේක ඔබ ඉගෙන ගන්න ඕනේ. ග්ලව්කෝන් අහනවා සොක්‍රටිස් මේ ලෝකේ වටිනාකම් තුනක් තියෙනවා අපිට දැක ගන්න පුළුවන්. ඔබ මේවා සමග මාත් සමග එකතු වෙනවාද කියන එක අහනවා. ඉතින් මොකද්ද පළවෙනි වටිනාකම? එතකොට අහනවා කියනවා ග්ලව්කෝන් සොක්‍රටිස් මේ බලන්න මේ ලෝකේ දේවල් තියෙනවා ඒ දේවල් තුලම වටිනාකම ගැබ් වෙලා තියෙනවා. ඉන්සින්ට්‍රික් වැලියු එකක්, නෛසර්ගික වටිනාකමක් තියෙන දේවල්.
දැන් උදාහරණයකට කෙනෙක් කාඩ් ගේම් එක ප්ලේ කරනවා. එහි වටිනාකම තියෙන්නේ සෞරදීනේ ඒ ගේම් එක ප්ලේ කරන ඒ මොහොත තුලමයි. එහෙම නේද? ඒ මොහොත තුල ඒ තුලම ගැප් වෙනා තියෙන වටිනාකමක් තියෙනවා කියන කාරණාව. ඒ වගේ දේවල් තියෙනවා. ජෝයි, එහෙම නැත්නම් සතුටටපත් වීම. පුංචි කුරුල්ලෙක් දිහා බැලලා කුරුල්ලෙක් නගන සද්දේ දිහා බැලලා පුංචි සතුටක් එනවා. ඒ මොහොතේ ඒ වටිනාකමක් තියෙනවා. අපි හැමෝම පිළිගන්නවා. ඒක හැබැයි වටිනාකම තියෙන්නේ ඒ මොහොතේ ඒ සිද්ධිය තුළ ඒ කාරණාව තුළ ගැබ් වෙලා තියෙනවා. අපි කියනවා ඉන්සින්ට්‍රික් වැලියු එකක් තියෙන දේවල් තියෙනවා. සොක්‍රටිස් කියන මම පිළිගන්නවා එහෙම දේවල් මේ ලෝකේ තියෙනවා. ඊට පස්සේ ග්ලවකෝන් අහනවා හරි. ඔබ මෙන්න මේ වගේ වටිනාකම් මේ ලෝකේ තියෙනවා කියලා පිළිගන්නවා. ඒක තමයි ඒ දේ තුළ ගැබ් වෙලා ඒ මොහොත තුළ අත්විඳිය හැකි වටිනාකමක් නැහැ. නමුත් ඒ දේ අපිට ළඟා කර ගැනීම තුළින් අපේ ජීවිතයට ඒ කාරණාව මත අපිට ලබාගත හැකි දේවල් නිසා ඒ තුළ ඒ මොහොත නෙමෙයි. නමුත් ඒක ලබා ගැනීම තුළින් අපිට ඉදිරියේදී අපේ ජීවිතයට ලැබෙන අවස්ථා මත පදනම් වූ වටිනාකමක් තියෙනවාද කියලා මේක ඉංග්‍රීසියෙන් අපි කියනවා ඉන්ස්ට්‍රුමෙන්ටල් වැලියු එක. කියන්නේ උපයෝගිතා වටිනාකමක් තියෙන දේවල්. එහෙම දේවල් තියෙන උදාහරණයක් කියන්නේ සල්ලි ගන්නකො. සල්ලි කියන්නේ කොළනේ. ඒ වගේ ඒ තුල මුදල් කියන එකේ ඒක තුල වටිනාකමක් නැහැ සෞරදී. පැහැදිලි නේද? නමුත් මුදල් ඔබට දීලා ඔබට දේවල් ගන්න පුළුවන් නිසා උපයෝගිතා වටිනාකමක් තියෙනවා. තේරුණා නේද? බෙහෙත් හොඳ ලස්සම එකක්. බෙහෙත් තිත්තයි. පැනඩෝල් පිව්වම පැනඩෝල් තිත්තයි. නමුත් පැනඩෝල් පිව්වම අපේ උණ අඩු වෙන නිසා ඒක ඉන්ස්ට්‍රුමෙන්ටල් වැලියු එකක් තියෙනවා. ඊට පස්සේ එක්සර්සයිස් ගන්න. එක්සර්සයිස් ඇඟට පතර කරන්න අමාරුයි, මොහොතේ අමාරුයි, තුල තියෙන අපහසුවක්. නමුත් ඒක නිසා සෞරදීනි එක්සර්සයිස් කිරීමෙන් පස්සේ මොකද වෙන්නේ? අපිට ප්‍රබෝධයක් එනවා, ඇඟට සෞඛ්‍ය සම්පන්න වෙනවා, අපි ඇඟට පහසුවක් තියෙනවා. ඒක ඉන්ස්ට්‍රුමෙන්ටලි වැලියු එකක් තියෙන දේවල්. ඔබ එහෙම දේවල් තියෙනවා කියලා පිළිගන්නවා. සොක්‍රටිස් කියනවා මම පිළිගන්නවා, මම ඒ වගේ දේවල් තියෙනවා පිළිගන්නවා. ඒ වගේම ග්ලවකෝන් අහනවා හරි වැදගත් එකක්, මේ ලෝකේ තව දෙයක් තියෙනවා. ඒක තමයි ඒ දේවල් තුළ ඉන්සින්ට්‍රික් වැලියු එකකුත් තියෙනවා. ඒ වගේම ඒ වගේ ඉන්ස්ට්‍රුමෙන්ටල් වැලියු එකකුත් තියෙනවා. නයිසර්ගික සහ උපයෝගීතා කියන වටිනාකම් දෙකම තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ගන්නකො දැනුම වගේ දෙයක්. දැනුම කෙනෙක් ගාව තිබීමෙන් ඒ මොහොතේ ඔහුට සතුටක් තියෙනවා. දැනුම ලබා ගැනීම, දැනුම මේ ප්‍රයෝජනයට ගැනීම, ඒ තිබීම තුළ ඒ තුළම මේ තිබිච්ච වටිනාකමක් තියෙනවා. ඒ වගේම සෞරදීනේ දැනුම භාවිතා කරන්න පුළුවන් නිසා ඒකේ විවිධ දේවල් ගොඩනගන්න සමාජයට යමක් කරන්න පුළුවන් නිසා ඒකේ ඉන්ස්ට්‍රුමෙන්ටල් වටිනාකමකුත් තියෙනවා. ඒ වගේ හෙල්ත් එක ඔබ හෙල්ති නම් ඒ වගේම ඇස්පෙනීම වගේ දේ. මේ ඇස්පෙනීම කියන්නේ ඇත්තම මේ ග්ලවුකෝන් ගත්තුමු උදාහරණ. ඇස්පෙනීම තුළ තියෙනවා ඒ මොහොතේ වටිනාකම. ඇස්පේනවනම් මනුස්සට වටිනාකමක් තියෙනවා. ඒ වගේම සෞරදීනේ ඇස්පේ වුණාට ඔබට ඇස්පේනකොට ඔබට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. හෙල්ති වෙනකොට ඔබට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. අන්න ඒක නිසා එහෙනම් ඉන්ස්ට්‍රුමෙන්ටල් වැලියු එකකුත් තියෙනවා. ඒ වගේම මේකේ තියෙනවා මේ ඉන්සෙන්ට්‍රික් වැලියු එකකුත් තියෙන දේවල්. නයිසර්ගික සහ උපයෝගිතා කියන වටිනාකම් දෙකම තියෙන දේවල් තියෙන බව පිළිගන්නවාද මේ ලෝකේ? අන්න එලෙස වටිනාකම් තියෙන ද්‍රව්‍ය දේවල් තුනක් අර්ථ දක්වන්න පුළුවන් බව ඔබ පිළිගන්නවාද කියලා ග්ලවකෝන් අහනවා. සෞදේනි සොක්‍රටිස් කියනවා ඔව් මම මෙහෙම පිළිගන්නවා. ඔන්න ඊළඟට අහන ප්‍රශ්නේ ග්ලවකෝන් සොක්‍රටිස්කින්. එහෙනම් සොක්‍රටිස් ඔය ගුණවත්කම කියන එක ඔබ දහන්නේ මොන බකට් එකටද කියලා අහනවා. කියන්නේ පළවෙනි වර්ගයේද ඒ මොහොතේ විතරක් වටිනාකම තියෙන ඒවද? එහෙම නැත්නම් ගුණවත් බව මිනිස්සෙක් හොඳ වීමේ වටිනාකම තියෙන්නේ ඉන්ස්ට්‍රුමෙන්ටල්ද? ඒ කියන්නේ දෙවෙනි කැටගරි එකද? ඒක ඒ මොහොතේ වටිනාකමක් නැහැ. නමුත් හොඳ මිනිස්සෙක් වුණාම සමාජයට ඔබ කරන්න පුළුවන් හැකියාව වටිනාකම තියෙන්නේ. එහෙම නැත්නම් තුන්වෙනි කැටගරි එකද? ඒ කියන්නේ ඉන්ස්ට්‍රුමෙන්ටල් ඇන්ඩ් ඉන්සෙන්ට්‍රික්. ඒ කියන්නේ හොඳ කෙනෙක් වීමේ ඒ මොහොතේ සතුටක් තියෙනවා. ඒ වගේම හොඳ කෙනෙක් වීමේ අවර්ධනේ මේ ඒ වගේම හොඳ කෙනෙක් වුණාම එය පුද්ගලයෙක් විදියට ඔහුට කළ හැකි දේවල් වල මේ ප්‍රමාණය වැඩි වෙන නිසා ඒ තුළ වටිනාකමක් තියනවාද කියලා ඔබ හිතන්නේ කොහෙටද සොක්‍රටිස් දාන්නේ? ඔබ කොහෙටද දාන්නේ? සාර්දේවි බොහෝ දෙනා අර කියන දේ හරිනම් සැබවින්ම වටිනාකමක් තියෙනවා කියන තැන
අපි එනවනම් සෞරදීනේ ඔව් දාහන්න ඕනේ තුන්වෙනි කැටගරියකට. මොකද සැබවින්ම වටිනාකමක් තියෙනවා නම් ඒ තුල වටිනාකමක් තියෙන්නත් ඕනේ. එහෙම නැත් ඒ වගේම ඒකෙන් කරගන්න පුළුවන් දේවල් වල වටිනාකමක් තියෙන්නත් ඕනේ. සැබවින්ම වටිනාකමක් නැහැ පෙන්වන්න විතරයි නම් තියෙන්නේ. සැබවින් තිබුණත් එකයි නැතත් එකයි. අපිට වැදගත්ම වෙන්නේ ඒව පෙන්වීම පමණයි. මොකද පෙන්වීම පමණෙන් උපයෝගිතාවය සපුරා ගැනීම හැකියාව නිසා. ග්ලව්කෝන් ආගිය කරන්නේ එහෙනම් උත්සාහ කරන්නේ කියන්නේ ඒක දෙවනි ගණයට තමයි අපි දාන්නේ. හරියට එක්සර්සයිස් වගේ දෙයක්. මිනිස්සු කැමති නැහැ ගුණවත් වෙන්න. මිනිස්සුන්ගේ ස්වභාවයේ ගුණවත් වීම නෙමෙයි. නමුත් මිනිස්සු ගුණවත් වීමට පෙළඹෙනවා ඒකේ තියෙන වාසිය දැකලා තමයි ග්ලව්කෝන් කියන්නේ. අදන්නේ සොක්‍රටිස් කියන්නේ නෑ නෑ නෑ. මේ ලෝකේ ගුණවත් වීමට වටිනාකමක් තියෙනවා. ඒ වගේම ගුණවත් වීම තුළින් ලැබෙන දේවල් නිසා මිනිස්සුන්ට ඒකට වටිනාකමක් තියෙනවා. ඒක තමයි ගුණවත්කමේ වටිනාකම. සෞර්ධිනේ මේක තමයි ප්‍රධාන ප්‍රස්තුතිය. ග්ලව්කෝන් ගොඩනගෙන ඊළඟට ග්ලව්කෝන් කරන්නේ ඔව් කියන කාරණා ඔව් සනාථ කරන්න ගොඩන. අන්න එතන තමයි තාම ලස්සන සංකල්පයක් ගොඩනගන්නේ. අපි බලමු ඒකට අපට උත්තර දෙන්න පුළුවන්ද. සෞරදෙන මේ ග්ලව්කෝන්ගේ ආගිමට හොඳට තේරුම් ගන්න අපි හැබැයි ලස්සන තැනකට ගිහිල්ලා එන්න ඕනේ. මේක පුංචි දූපතක්. ලෝකයක් තියෙනවා. මේ ලෝකේ තියෙන එකම එක දූපතයි. මේ දූපතේ මේ ලෝකේ හැබැයි ලබ්ධි නැහැ. ලබ්ධි කියන්නේ ඩොග්මා. කියන්නේ කර්මය කර්මඵලය කියලා එකක් නැහැ. ඊට පස්සේ මේ සර්ව බලධාරී දෙවියෙක් නැහැ හොඳ නරක තීරණය කරන. ඊට පස්සේ ආ ඒ වගේ කතන්දර මොකුත් නැහැ. දැන් ඕ ලබ්ධිනේ. ඕ අපේ ඇත්තද බොරුද කියලා කෙනෙක්ට කියන්න බෑ. කවුරු හරි කියපු දෙයක් තමයි. දැන් දර්ශනවාදී ලබ්ධි නැහැ. හරි ඒකින්ද එහෙම නැති අපිට පණවන්න පුළුවන් ද ඇත්ත ස්වභාවය නිරීක්ෂණය කරන ලෝකේ හොඳ නරක පණවන්න පුළුවන් ද කියන කාරණාව තමයි. දැන් ලබ්ධියක් කර්මයේ කර්මඵලයේ තියෙනවා වගේ ඕන දෙයක් අපිට ඕන විදියක් ඕනම දෙයක් අපිට සාධාරණීකරණය කරන්න පුළුවන්. මේක මේ මනුස්සයාට මේ හොඳ දෙයක් වුණත් නරක දෙයක් වුණත් ඒක උනේ යාගේ කර්මය කියලා යම්. එහෙම නැත්නම් ඒක උනේ දෙවියන්ගේ කැමැත්තෙන්. හරි මොනකක් හරි එහෙම කිව්වන් පස්සේ එක කතාව ඉවරයිනේ. දාර්ශනීය එහෙම දෙයක් නැහැ. දාර්ශනීය ලබ්ධි නෑ සාරෝකි. අපිට පුළුවන් වෙන්න ඕනේ පණවන්න සර්ව සාධාරණ වශයෙන්. හරි එතකොට දැන් ඔන්න ඕක තියෙනවා. දැන් මෙන්න මේකයි කතා. මේ දූපතේ ඉන්න සෞරදීනේ යෝධේ මා බල සම්පන්න යෝධයෙක් ඉන්නවා. ඒ වගේ මේ දූපතේ ඉන්නවා තව මේ බොහොම අසරණ අහිංසක දුර්වල මිනිස්සු 10 දෙනෙක්. 5 දෙනෙක් කාන්තාව 5 දෙනෙක් පිරිමි කියලා හිතන්නකෝ. දැන් සෞරදීනේ මේ දූපතේ කණ්ඩ බොණ්ඩ ඇතිතරම් ධන ධාන්‍ය ඕන තරම් මේ මිනිස්සුන්ට ජීවත් වෙන්න තරම් විදිහෙන් තියෙනවා. මේ යෝධයා කොච්චර බල සම්පන්නද කියලා කියන්නේ අර මිනිස්සු 10 දෙනාම එකතු වුණත් යෝධයා පරද්දන්න බෑ. අපි දැන් අහන ප්‍රශ්නේ තමයි ඔබේ අපිට දෙන්නේ මේ දූපත ඇතුලේ අපි සාර ධර්ම අපි පණවන්න ඕනේ. මොකද්ද හොඳ නරක කියන දේ මේ පුද්ගලානුබද්ධව පණවන්න ඕනේ. සෞරදීනේ මට කියන්න යෝධයාගේ ඇසුරෙන් යෝධයාගේ කාරණාව අරගෙන හොඳ නරක මොකක්ද යෝ මම වහන්න දැන් මේක ගොඩනගන හැටි. සෞරදීනේ මේ යෝධයාට බලය තියෙනවා අර දූපතේ ඉන්න සියලුම පුද්ගලයන් පාලනය කිරීමට. ඒ මුළු ධනය ඒ කැමැති පරිදි ඒක පාලනය කිරීම සඳහා උට බලය තියෙනවා. කාන්තාවන් කැමැති පරිදි ඒ පුරුෂයන්ව කැමැති පරිදි වහල් සේවයේ යොදවන්න බලය තියෙනවා. ඔවුන් හදන මේ ඕන දෙයක් අරගෙන ගෙදර කරපැල්ලා කඩාගෙන කාලා සතුට වීම සඳහා යෝධයට බලය තියෙනවා. ඔහුට කරන්න කිසිම දෙයක් කරන්න බෑ. ඔහු ඉන්වින්සිබල්. එනවා නේද? ඔහු එච්චර බලයක් තියෙන පුද්ගලෙක්. සෞරදීනි අර යෝධයා කුමක් කරයිද? හරි ඒ යෝධයා අපි මේ දැන් දකින විදියට හරි මේ අර අර අරයට අර මිනිස්සු ටිකටත් හොඳින් සලකගෙන හැමෝටම හොඳ කරුණාවෙන් කතා කරගෙන කන්න පොඩ්ඩ උදව් කරලා ඒගොල්ලගේ කුඹුරු ගොවිතැක් කරන්නත් උදව් කරලා යෝධයා ඉදීද නැත්තම් ඒ මිනිස්සු වැඩ කරන ටිකක් ප්‍රායෝගිකව හිතන්න ලෝකේ මිනිස්සුන්ගේ ස්වභාවය ඇසුරින් හිතන්න යෝධයා කුමක් කරයිද සෞර්ධෙනි යෝධයාට අනුව නිවැරදිද හරි දේ මොකක්ද? සාර්ධින මේ ප්‍රශ්නයට ඉතාම ආසන්න දෙයක් අපි අපේ මේ අපේ කමියුනිටි එකේ ඇහුවා. අපි ඇහුවේ වැඩ දෙකක් තියෙනවා. මේක මේ සාමාන්‍ය ප්‍රශ්නයක්. කියන්නේ මේක මේ සර්වේ එකක් කරලා ලොකු ප්‍රසිද්ධ සර්වේ එකක් කරලා ප්‍රශ්නයක්. මම ඒකම ගත්තා. මේ යෝධයාගේ ප්‍රශ්නේ වගේම තමයි.
හරි ඒ ඔදේ ප්‍රශ්නය අට ගන්න. මොකක්ද හොඳ තියෙනවා මේ දේවල් දෙකක් තියෙනවා ඒ සහ බී. ඒ කියන දේ බොහොම පහසුයි. ඒ දේ කිරීම තුළින් අපිට රිවෝඩ් එකකුත් හම්බෙනවා. මොකක් හරි රොතරයියක් හරි මුදල් ත්‍යාගයක් හම්බෙනවා. බී කියන එක බොහොම කටුක දෙයක්. ඒ වගේම ගොඩාක් කල් යන කම්මැලි සාගත දෙයක්. ඒකට කිසි දෙයක් හම්බෙන්නේ නැහැ. බැනුම් ගන්න තමයි හම්බෙන්නේ ඒක කරොත් එහෙම. ඔබ ඉන්නවා ඒ වගේම තව කෙනෙක් ඉන්නවා. ඔබට අවස්ථාව දුන්නොත් ඔබට බලය දුන්නොත් තෝරගන්න ඒද බීද. ඒ ඔබ තෝරගත්තොත් බී අනිත් එක්කෙනාට කරන්න වෙනවා. බී ඔබ තෝරගත්තොත් ඒ තමයි අනිත් කෙනාට ලැබෙන්නේ. ඔබට බලය ලැබුණොත් ඔබ තෝරගන්නේ මොකක්ද කියන එක අපි අහුවා. සෞර්ධිනි කෙනෙක්ට බලය තියෙනවා නම් සහ ඒ ඒ කරන ක්‍රියාවට ඔහුට අනිත් පැත්තට යමක් එන්නේ නැත්තම් සෞර්ධිනි සෑම දිනම තමුන්ට වඩා වැඩි වාසි සාගත දේ තෝරගන්න. සෞර්ධිනි මේ වගේම ඔය ප්‍රශ්නේ මසල් දැන් මම ඒක අපේ සෞර්ධයන්ගෙන් අහුවාම තාම පැහැදිලි වෙලා කියනවා. ඒ තමයි තෝරගන්නේ. පහසු තමුන්ට වැඩි වාසියක් ලැබෙන දේ තමයි අපි තෝරගන්නේ. සහ ඒක ethically right. එහෙම නැත්නම් සාර ධර්ම වශයෙන් එක නිවැරදි කියලා. ඒ වගේම මේ තව ලස්සන සර්වේ එකක් කරලා තියෙනවා. ඒකෙත් ඔය දේම අහලා කියනවා ඔබ තෝරගන්නේ ඒද බීද. අපේ සර්වේ එකේ වගේම තමයි. ඒගොල්ලන්ගේ පැහැදිලිව කියන්නේ අපි තෝරගන්නේ මේ පහසු කරතවිය අවසානයේ අපිට රිවෝඩ් එකක් ලැබෙන. මොකද අපිට බලය තියෙනවායි තීරුම් ගැනීම කරන්න. ඒකේ වැරද්දක් නැහැ. සෞර්ධන යෝධයා කියාවි. මට බලය තියෙනවා. මට සුදුසු දේ කැමති දේ තෝරගන්න. මම මේ කාන්තාව මට කැමති විදිහට ගන්නවා. පිරිමි මට කැමති විදිහට මම පාවිච්චි කරනවා. වහල්ලු කරනවා. ඒගොල්ලෝ හදලා දෙන මෝඩ දෙයක් අම්ම කඩාගෙන කනවා. මොකද බලය තියෙනවාට සෞර්ධනේ. බලය තියෙන තැන අන්න ග්ලවුකෝන් ඉදිරිපත් කරන මතය. සෞර්ධිනි බලය තියෙන තැන මිනිස්සයාට ඌමනාව තියෙන්නේ. බලය තියනවා නම් මිනිස්සයාගේ සැබෑ ඌමනාව තියෙන්නේ තමුන්ට වඩා වැඩි වාසි සාගත දේ ලබා ගැනීමයි. සහ ඒකේ වරද්දක් නැහැ. මොකද මේ මිනිස්සු කියන්නේ ඒක. තේරුණාද? මිනිස්සු කියන්නේ ඒක. තේරුණාද? සෞර්ධිනි හරි දැන් ඔන්න එහෙනම් ඒක විතර කතා බහ තියෙන. දැන් මේ ඔබ මේකට අකමැති වෙන්න පුළුවන්. ඒ මේව ලියලා තියන්න. අපි මේක හොඳ සාකච්ඡාවක් කරගමු. අපේ සෞර්ධිය දහස් ගණනක් මේක බලනවා. හරි. දැන් අපි මේ දූපත පොඩ්ඩක් වෙනස් කරනවා. දැන් මේ දූපතේ ඔන්න යෝධයා ඉන්නවා. යෝධයා බල සම්පන්නයි. ඒ වගේම අර මිනිස්සු 10 දෙනා පොඩ්ඩක් ඒගොල්ලන්ගේ බලය අපි වැඩි කරනවා. දැන් කලින් වගේ දුර්වල මිනිස්සු නෙමේ. දැන් යෝධයාට පුළුවන් දෙතුන් දිනක් මෙල්ල කරලා සටන් කරලා බලය පතුරවන්න. හැබැයි 10 දෙනාම එකට આવොත් යෝධයාට කරගන්න බෑ. දැන් මට කියන්න යෝධයා මොකද්ද මොකක් කරාවිද? යෝධයා දැන් කලින් එයාට කලින් 10 දෙනානම ගහලා තමුන්ට කැමති විදිහට වැඩ කරගන්න පුළුවන්. දැන් පුළුවන්. දැන් උන් ශක්තිය තියෙනවා, බලය තියෙනවා. හැබැයි එච්චර බලයක් නැහැ. දැන් යෝධයා අර කලින් වගේම දැන් මට කියන ඔබ කියන්නේ යෝධයාගේ කැමැත්ත තියෙන්නේ මොකක්ද? යෝධයාගේ කැමැත්ත තියෙන්නේ යෝධයා වෙනස් වෙනවද? යෝධයා වෙනස් වෙන්නේ නැහැ. යෝධයාගේ සබ මට අවංකව කියන්නේ යෝධයාගේ දැන් මේක මිනිස්සු 10 දෙනා වෙනස් කරපු ගමන් යෝධයාගේ කැමැත්ත වෙනස් වෙනවද? එහෙම වෙනස් වෙන්නේ නැහැ. යෝධයාට කැමැත්ත තියෙන්නේ සෞර්ධේරේ අර කලින් වගේම ගහලා බිඳලා අර තියෙන කෑම මේ කඩාගෙන කාලා තමුන්ට කැමති විදිහට අර වහල් සේවය යොදාගෙන බොහොම සතුටින් ජීවත් කරන්නේ. නමුත් දැන් එහෙම කරන්න බෑ. කවුරු හරි යෝපු බත් බුට්ටියක් හොරකම් කරගන්න යෝධයා ගෙදෙට්ට පැන්නොත් එහෙම මිනිස්සු ටික එකතු වෙලා එක්කෙනෙක් දෙන්නට ගහයි. ඊට පස්සේ මිනිස්සු ටික එකතු වෙලා යෝධයාට ගාලා යෝධයාගේ අතක් පයක් කඩලා දැම්මොත් අර බත් බුට්ටිය කෑවා වගේ නෙවෙයි. අතක් පයක් නැතිවෙලා මුළු ජීවිත කාලෙම ඒක නැහැනේ. සෞර්ධේනි ග්ලවුකෝන් කියනවා බලය නැති තැන මිනිස්සුන්ට. බලය නැති තැන මිනිස්සුන්ට තමුන් ලැබෙන රිවෝඩ් එකට වඩා තමුන් යමක් මේ අපි නරක විදියට හැසිරෙන්න, ඒ කියන්නේ සමාජයේ පෙන්නන මේ සමාජයේ සම්මත නරක විදියට මිනිස්සෙක් හැසිරෙන්න ගියොත් ඒ මිනිස්යාට ලැබෙන වාසියට වඩා වැඩි වාසිය වැඩි නිසා බත් මුට්ටියක් කෑමට පොඩි වෙලාවක් ලැබෙන සතුටට වඩා අතක් පයක් කඩනවා මුළු ජීවිත කාලෙම දුක් විඳින්න ඕනේ. අන්න ඒක නිසා
යෝධයා හිතනවා කියලා. නෑ මම මට කැමති පත්මුට්ටි හොරාගෙන කන්න. නමුත් මම ඒක කරන්නේ නෑ. මම ඊට වඩා වෙනත් ක්‍රමවේදයක් අනුගමනය කරනවා කියලා සෞර්ධිනේ ග්ලව්කෝන් කියනවා. මේ ලෝකයේ හොඳ නරක පවතින්නේ කාරණා දෙකක් මත. ඒක සමාජීය දෙයක් හොඳ නරක කියලා කියන්නේ සමාජීය දෙයක්. හොඳ නරක තියෙන්නේ මේ දෙක මත. හොඳ නරක තියෙන්නේ තමුන් කැමති ඕනෑම දෙයක් කරලා ඕනෑම කැමති හිත සතුට දෙන ඕනෑම දෙයක් කරලා ඒකෙන් කිසිම පාඩුවක් නොලැබිලා ඉන්න තැන. හරි දැන් අර මුල් යෝධයා වගේ ඕන දෙයක් කරන්න පුළුවන්. හැබැයි කිසිම රිපකෂන් එකක් නැහැ. ඒකේ වරදක් ඔහුට දුක් විඳින්නියක් නැහැ. ඒක තමයි එක එකාන්තය. ඒක තමයි ඔහු කියනවා මේ මිනිස්සේ කැමති වෙන මාන්තය. අනිත් අන්තය තමයි මිනිස්සෙක්ට තියෙන නරකම වර්ස් මාන්තය තමයි යමක් කරන්න ගිහිල්ලා ඒකෙන් හොඳටම හානියට ලක් වෙනවා. ඒකට මොකක්වත්ම කරගන්න බැරි වෙනවා. නිකන් මේ යෝධයා පාරේ යනකොට මිනිස්සු ඇවිල්ලා ගුටි ගහලා ගියා. යෝධයාට කරගන්න බැරි අවස්ථාව හැමදාම ගුටි ගන්න වෙන අවස්ථාව යෝධයාට ආවොත් ඒක නරකම අවස්ථාවනේ. යෝධයා අන්න මේ දෙකම අර යෝධයා කැමති මේකට, යෝධයා අකමැති අරකට, යෝධයා අකමැති නිකන් ගුටි කන එකට. මේක නිසා මේ දෙකේ කම්ප්‍රමයිස් එකක් එනවා මැද. යෝධයා කියනවා අන්න ඒකට සාර ධර්මය කියලා. මම මේ විදියට හැසිරෙනවා. මේ විදියට හැසිරුනොත් ඒක මටත් හොඳයි, අනිත් අයටත් හොඳයි. ග්ලව්කෝන් කියනවා මිනිස්සු මේ සාර ධර්මය කියන දේ ඇත්තටම මේ සමාජීය පදනමක් මත ගොඩනගපු දෙයක් කියලා. සමාජීය පදනමක් මත ගොඩනගපු දෙයක්. යෝධයාට සෞර්ධේනි, යෝධයාට සැබවින්ම කැමැත්ත තියෙන්නේ ඒක කරන්න නෙමෙයි. යෝධයාට සැබවින්ම කැමැත්ත තියෙන්නේ මේ කඩලා පැනලා හොරාගෙන තමුන්ට වාසිදේ කරගන්න. හැබැයි යෝධයාට එහෙම කරන්න බෑ. ඒක නිසා සාර ධර්මයේ හු තෝරගන්නවා. එහෙනම් අර දෙවනි ආකාරයේ වටිනාකමකුත් තමයි මේ සාර ධර්ම සඳහා තියෙන්නේ. ඇයි දන්නවද? දෙවනි ආකාරයේ වටිනාකම මොනවද? එක්සර්සයිස් කියලා කියන්නේ ශාරීරික ව්‍යායාම කරන්නේ. ඒක බර්ඩන් එකක්. ශාරීරික ව්‍යායාමයක් කරන අපහසුවක් ශරීරයට. නමුත් ඒක ඔහු විඳගෙන කරනවා. ඇයි? ඒකෙන් ලැබෙන බෙනිෆිට් එක, ඒකෙන් ලැබෙන වාසිය වැඩි හින්දා. සෞර්ධිනේ ග්ලව්කෝන්ගේ තර්කය. ඕක තමයි ග්ලව්කෝන් කිව්වේ. ඔබ මොකද කියන්නේ? ඔබ මොකද කියන්නේ? ග්ලව්කෝ දැන් යෝධයා තමුන්ට කැමති, මේ මට කියන්න ඕගොල්ලෝ අවංකවම, යෝධයා තමුන්ට කැමති කියලා අර ප්‍රබල මිනිස්සු ඉන්න තැනක පැනලා බත්මුට්ටි හොරකම් කරන්න යනවද? එහෙම කරන්න බෑ නේද? එයා සාර ධර්මයක් ඩිෆයින් කරගෙන ඒක අනුව ජීවත් වෙනව නේද? සෞර්ධිනි ලබ්ධියක් නැති තැන. හරි, ලබ්ධි කියන්නේ ඩොග්මා. يعني මේකට කර්මය දාගත්තොත් එහෙම නැත්තම් මේකට මහ බලගත් දෙවියෙක් තමයි හොඳ නරක තීරණය ගන්න. මරුණන් පස්සේ ආ මයගාවට එන්න ඕනේ. මම තමයි ඔයා දිව්‍ය ලෝක යනවාද අපාය යනවාද කියන්නේ. අන්න ඒ වගේ අදහකටද මේ? අපි ඩොග්මා නැහැ අපේ ෆිලොසොෆි ඇතුලේ. හරි, එහෙම නැත්තම් ඉන්සින්ට්‍රික්ලි ගත්තොත් සමාජය තුළ හොඳ සහ නරක සමාජය තුලින්ම තීරණය වන්නක් බව ග්ලව්කෝන් කියනවා. සෞර්ධිනි මේක තමයි ඔහුගේ තර්කය. එහෙනම් ඇත්තටම හොඳ වෙන්න නෙමෙයි වුණා තියෙන්නේ. යෝධයාට තියෙන්නේ හොඳ වගේ වෙන්නගෙන ඉන්න තියෙන්නේ. ඒ තුළ තමයි ඒ වටිනාකම තියෙන්නේ. ඔහු මෙහෙම තර්කයකුත් ගොඩනගන්න. මෙන්න මේ වගේ ඔන්න තව සිනාරියෝ එකක්. මොකද මේ සිනාරියෝ එක? යෝධයා ඉන්නවා, යෝධයාට හම්බෙනව මුදුවක්. යෝධයාට හම්බෙනව මුදුවක් කෙලස දෙයක්. මේ මුදුව ඔහු දාගත්තු ගමන් මොකද වෙන්නේ? මේ දැන් ඔබ සමහර කෙනෙක් මේ දන්නවා ඇති, මේ රින් ඔෆ් ගයිජස් කියන ඔහු ගෙනාපු උදාහරණ. හරි, ඉතින් ඒකත් රසවත් කතාවක්. ඉතින් මුදුවක් දාගත්තොත් දැන් යෝධයාර දෙවනි ප්‍රබල මිනිස්සු අතර ඉන්නේ. ඒ මුදුව යෝධයා දාගත්තොත් සෞර්ධිනී කවුරුත් දන්නේ නැහැ යෝධයා තමයි. යෝධයා ඉන්විසිබල් වෙනවා. යෝධයා නොපෙනී යනවා. කවුරුවත් කාටවත් අල්ලගන්න බෑ යෝධයාද කියලා. ඉතින් යෝධයා ඇවිල්ලා හොඳ හිනා මූණ දාගෙන පාර යනකොට හැමෝත් එක්කම හිනා වෙලා යෝධයාගේ ගෙදරට ඇවිල්ලා මුද්ද දාගෙන ගිහිල්ලා බත් මුට්ටි හොරකම් කරගෙන ඇවිල්ලා කෑවොත් සෞර්ධිනි ඔහු අන්න ඒ වගේ අවස්ථාවක් ආවා.
අන්න ඒක තමයි ග්ලව්කෝන් ගැන හොඳම අවස්ථාව. ඔහුට කැමති දේ කරන්නත් පුළුවන්. ඒ වගේම ඔහු කරන දේවල් වලට ඔහුට ඒකට මේ තියෙන වන්දියක් ගෙවන්න නැහැ. The ring of Gyges. ග්ලව්කෝන්ගේ තර්කය තමයි සෞර්ධිනේ මේ ලෝකයේ ඕනෑම ප්‍රායෝගික මිනිස්සෙට ගයිජස්ගේ මුදුව දීලා, මේ ගයිජස්ගේ මුදුව කියලා කියන්නේ මේක කියන්නම් සෞර්ධිනේ, ගයිජස් කියලා හිටියලු මේ ගොපල්ලෙක්. ඔහු දවසක් දා කාන්තාරයක් මැද්ද යනකොට එකපාර මහා භූමිකම්පාවක් ඇවිල්ලා කාන්තාරයේ මැද්දෙන් ලොකු වලක් කැඩලා වැටුණ පල්ලෙහාට. වැටුණ පල්ලෙහාට ඇවිදගෙන යනකොට මේ උමග ඇතුලේ ඔහු දකින ලොකු මේ අපි කියන්නේ ලෝකඩ වලින් හදලා තියෙන අස්සේ. ඔහු ඒ අස්සය ළඟට ගියාම දොරක් විවෘත වෙනවා. ඒ දොර ඇතුලේ ඔහුට දකින මුදුවක්. මේ මුදුව ඔහු අරගෙන සාක්කුවේ දාගෙන ආයේ එළියට යනවා. ඉතින් ඔහු හවස ඔහුගේ අනිත් යාළු ගොපල්ලෝ එක කතා කරගෙන ඉන්නකොට මේ මුදුව සමග පොඩ්ඩක් සෙල්ලම් කර කර ඉඳලා එකපාරම ඔහු මේ මුදුව දා ගන්නවා සමුදෙනි. මුදුව දාගත්තු ගාම ඔහු එකපාර නොපෙනියන්. ගයිජස් කියන්නේ අන්නේ එකයි. රින්ග් ඔෆ් ගයිජස් කියන්නේ ඒ ගයිජස්ගේ මුදුව එකපාර ඔහු නොපෙනියන. එතන නොපෙනියන අවස්ථාවක් ආවෙන් පස්සේ ඔහු මොකද කරන්නේ? ඔහුට තේරුම් යනවා මේකේ තියෙන බලය කෙතරම්ද කියලා. ඊට පස්සේ ඔහු මොකද කරනවා කියන්නේ, ඔහු ඒ රටේ මාලිගාවේ මේ පණිවිඩකරුවෙක් විදියට සම්බන්ධ වෙනවා. සම්බන්ධ වෙලා මොකද කරන්නේ? රජා කුමන්ත්‍රණයක් කරලා රජා මෙයෝ කරලා රජා මරලා රජ වෙනවා. මේ අවස්ථාව මේ ග්ලව්කෝන් ඉදිරිපත් කරනවා ඉතාම වැදගත් කාරණාවක් කියලා. මොකද ඔහු කියනවා අර ගයිජස්ට ඔහු කරපු දේ ඔහු කරේ නොපෙනී ගිය නිසා, නොපෙනී ගිහිල්ලා කරේ. එතකොට ඔහු කරපු දේවල් වල ඔහුට මේ ගෙවන්න දෙයක් නැහැ. කවුරුත් දන්නේ නැහැ මේක කරේ ඔහු කියලා. අන්න එහෙමගේ අවස්ථාවක් ලොකු ප්‍රබල තත්වයකට ගයිජස් ආවත් අන්න ඒ අවස්ථාවේ ගයිජස්ට වැරද්දක් පණවන්න බෑ කියලා ග්ලව්කෝන් කියනවා. ඔබ මොකද කියන්නේ සෞර්ධිනි? අර යෝධයාට අපි අර කතා කරපු දෙවනි අවස්ථාවේ යෝධයාට ගයිජස්ගේ මුදුව හම්බුනොත් ඔහු ඒක නොදාගෙන ඉඳීද? අන්න එතෙන්ට සෞර්ධිනි සාර ධර්මය අපිට ලඝු කරන්න වෙනවා. අන්න ඒ ලඝු කරන දැනගදී ඔබට හොයාගන්න පුළුවන් සැබවින්ම සාර ධර්මය කියලා කියන්නේ හොඳ නරක කියලා කියන්නේ සොක්‍රටිස් කියපු ආකාරයේ තුන්වෙනි බකට් එකේ තියෙන දෙයක්ද, එහෙම නැත්නම් සොක්‍රටිස් කියපු ආකාරයේ දෙවෙනි බකට් එකේ තියෙන දෙයක්ද කියලා. සෞර්ධිනේ ඔන්න ඕක තමයි. ඒතකොට ග්ලව්කෝන් සොක්‍රටිස්ගෙන් ඇහුවේ, සොක්‍රටිස් මේකට උත්තරයක් දුන්නු බව අපිට මේ ග්‍රන්ථය තුළ පේන්න නැහැ. සමහරවල් නිරුත්තර වෙන්න ඇති. හැබැයි ග්ලව්කෝන් මෙතනින් නවතින්නේ නැහැ. දැන් සොක්‍රටිස් කිව්වා හොඳ මිනිස්සෙක් වීම තුළ සැබෑම ඉන්සෙන්ට්‍රික් වැලියු එකක් තියෙනවා කියලා. ඒ තුළම සැබෑ වටිනාකමක් තියෙනවා කියලා. ඒක මිනිස්සෙක් හොඳ මිනිස්සෙක් වීම තුළ ඒ මිනිස්සයාගේ සතුටට ඒක බලපානවා කියලා. ග්ලව්කෝන් ඒකටත් ගහනවා සෞර්ධි. කොහොමද දන්නවද? ග්ලව්කෝන් බාන්නේ මේ තර්කේ. ග්ලව්කෝන් කියනවා සොක්‍රටිස් හරි, ඔයා උත්තර දෙන්නේ නැහැ. මට එනම් මෙන්න මේකට උත්තර දෙන්න පුළුවන් නම් මේ බලන්න. මේ මම ඔබට දෙනවා පුද්ගලයෝ දෙන්නෙක්. එක පුද්ගලයෙක් ඔබ ඔය කියන තරමින් ඉතාම හොඳ පුද්ගලයෙක්. ආයෙ කියන්නේ එයා මේ හොඳ බවේ පුරමීට ගිය පුද්ගලයෙක්. දෙවනි පුද්ගලයා ඇවිල්ලා එයා නරකයි. නරක බවේ පුරමීට ගිය පුද්ගලයෙක්. හරි. හැබැයි පුංචි කාරණාවක් තියෙනවා. මේ හොඳ පුද්ගලයා සමාජය දන්නේ. හොඳ පුද්ගලයා සමාජය දන්නේ ඉතාම නරක පුද්ගලයෙක් විදියට. හරියට මද තෙරේසා කියලා හිතන්නකෝ. මද තෙරේසා පුද්ගල වගේ කෙනෙක් ඉන්නවා. එයාම මිනිස්සු දන්නේ හිට්ලර් වගේ. හරි. ඒ වගේම හිට්ලර් වගේ පුද්ගලයෙක් ඉන්නවා. එයා ඇතුලෙන් එහෙමයි. නමුත් ඒ මිනිස්සු එයා ගැන හිතන්නේ මද තෙරේසා වගේ. ග්ලව්කෝන් අහනවා සෞර්ධේනි ප්‍රශ්නය. මට කියන්න, එහෙනම් අර ඉතාම හොඳ පුද්ගලයාගේ ජීවිතේ අර සමාජයෙන් එන ගැරවුම්, ඒ ප්‍රශ්න බාධා කිරීම, ඒ සිද්ධ වෙන තාඩන පීඩන ඇතුලේ අර හොඳ පුද්ගලයා එයාගේ ජීවිතයේ සතුටෙන් තිබේද ප්‍රායෝගිකව බලල කියන්නේ. ග්ලව්කෝන් එහෙම යන්නේ. ග්ලව්කෝන් අහනවා අර හොඳ පුද්ගලයාගේ ජීවිතයේ සතුටුදායකම ජීවිතය වේවිද? හොඳ නම් මිනිස්සෙගේ ජීවිතයේ සතුට අරගෙන එන්නේ ඉන්සෙන්ට්‍රික්ලි හොඳ නම්.
ඒකෙන් සමාජයෙන් ලැබෙන බලපෑම නෙමෙයි නං සමාජයේ සියලුම තියෙන වටිනාකම් හොඳ වීමෙන් ලැබෙන වටිනාකම් අයින් කරයන් පස්සේ ඒකෙත් වැලියු එකක් ඉතුරු වෙන්න ඉබේ. සාහරුදින සොක්‍රටිස් උත්තර දෙන්නේ. ඊට පස්සේ අහනවා නරක මිනිස්සෙක් ඉන්නවා. ඒ පරිම නරකයි. හැබැයි සමාජයේ ආව දකින්නේ හොඳම හොඳ මිනිස්සෙක් විදියට. ඒතර එයාගේ ජීවිතේ එයා පරිම දුකකටම යනවද කියන අහුවාම උත්තරයක් නෑ සාහරුදින. මෙන්න මේ කාරණාව මේ ග්ලවුකෝන් අරගෙන ඉන්න සෞරදීනි මේ සාර ධර්ම කියන එක සමාජය තුළින් මේ පානවන ලද්දකි කියන තැනට අරගෙන ඉන්න. සෞරදීනි ඒ සඳහා මම පරීක්ෂණයක් කරා. ඒ සඳහා පරීක්ෂණයක් කරා. මොකද සෞරදීනි පරීක්ෂණය? මම ඇහුවා ඒ සහ බී කියලා කාරණා දෙකක් තියෙනවා. ඒ කියන්නේ ඉතාම හොඳ වැඩක්, ඉතාම රසජනක, ඉතාම පහසු, ඉතාම විනෝදජනක දෙයක්. ඒක කිරීමෙන් පස්සේ මුදල් ත්‍යාගයක් ලැබෙනවා. බී කියලා කියන්නේ ඉතාම කටුක, කාටවත් කරන්න අමාරු, බොහොම බෝරින් වැඩක්. ඒක කිරීමෙන් කිසි දෙයක් ලැබෙන්නේ නැහැ. ලැබුණොත් ලැබෙන්නේ බැනුම් ආණ්ඩුව විතරයි. ලෝකයේ තියෙන සංස්කෘතිය විසින් ඔබට උගන්නපු හොඳම පුද්ගලයෙක් ගන්න. හරියට නිකන් මම මේ උදාහරණ ගන්න යා මේගොල්ලෝ ඔබ ලංකරන්න, මේක සංකල්පය ලංකරන්න. මේ බෝසත් කෙනෙක් ආයම නැත්තම් ජේසුස් වහන්සේ, එහෙම නැත්තම් නබිතුමා වගේ මේ සංස්කෘතිය විසින් අර ඐඩියොලොජිකල් ෆිගර්ස් හදලා තියෙනවානේ. අන්න ඒ පුද්ගලයෙක් අරගෙන මට කියන්න ඔහු ඒද තෝරන්නේ බීද තෝරන්නේ කියලා. සාවුරුදේ 180කට වැඩිපුර අය මොකද කියන්නේ? බී තමයි තෝරන්නේ කියලා. සාවුරුදේ සංස්කෘතිය විසින් හදලා තියෙනවා ඐඩියොලොජිකල් සාරධර්මය කියලා දෙයක්. මිනිස්සුන්ට ඇත්තටම ඉන්සින්ට්‍රිකලි ගත්තත් මනුස්සයෙක්ට අවශ්‍ය තමුන් කැමති විදියට, තමුන් කැමති පරිම ආකාරයකට අවස්ථා ලබා ගැනීම. නමුත් මිනිස්සු එහෙම කරන්න යන්නේ නැහැ ඒකේ තියෙන හානිය නිසා. ඒක නිසා ලබන දුන්නු සංස්කෘතිමේ වටිනාකමක් තමයි හොඳ නරක කියන්නේ කියන තැනට ග්ලවුකෝන් යනවා. එහෙනම් එනයින් බැලුවොත් සාවුරුදේනි ග්ලවුකෝන්ගේ ආගමන්ට් එක අනුව මොකද්ද කියන්නේ? සැබෑවටම හොඳ නරක මිනිස්සේ කොඳ වෙනවාට වඩා වටිනාකම තියෙන්නේ අර තුලත් වටිනාකමක් තියෙනවා. ග්ලවුකෝන් නෑ කියන්නේ හොඳ වීමේ වටිනාකමක් තියෙනවා. නමුත් අපිට ප්‍රශ්නය තියෙන්නේ සැබෑවටම හොඳ වෙන්න ඕනද නැත්නම් හොඳ වගේ පෙන්වන්න ඕනද? ග්ලවුකෝන් කියන්නේ හොඳ වගේ පෙන්වනවා නම් ඇති. සෞර්දේනි මේ හොඳ නරක ප්‍රශ්නේ අදටත් සාකච්ඡා වෙන කාරණාවකදී මේකට ඊළඟට ප්ලේටෝ උත්තර දෙනවා. ඇයි අර ඩොග්මා නැති අවස්ථාවක පවා කොහොමද හොඳ නරක කියන දේ පණවන්න පුළුවන් කියන කාරණාව. ඉතින් සොක්‍රටිස්ට උත්තර දෙන්න බැරි වුණා. ඊට පස්සේ සොක්‍රටිස් උත්තර දුන්නා කියලා අපි දන්නේ නැහැ. අපිට එහෙම පේන්නේ නැහැ. ප්ලේටෝ එයාගේ ගෝලයා තමයි උත්තර දෙන්නේ. ඉතින් ප්ලේටෝ ගැන අපි වෙනම කතා කරා. සෞර්දේ ඔන්න ඉතාම වැදගත් කාරණාවක්. එනම් අපිට පේනවාද මේකට වඩා අපිට තේරුම් ගත යුතු කාරණාව තමයි කොහොමද ෆිලොසොෆිකල් ඐඩියොලොජි එකක් කොහොමද ඇඩ්වාන්ස් කරන්නේ කියන දේ. ටිකෙන් ටික අරගෙන ඇවිල්ලා. පැහැදිලි නේද? ඉතින් මේ කාරණාව සෞර්දිනේ මෙලෙසම පරීක්ෂණාත්මකව කරලා තියෙනවා. ඔය ඒ සහ බී කියලා දෙකකින් තෝරගන්න කියලා අපි ඉදිරිපත් කරා. ඒක සමාජය ගැන ඒ පරීක්ෂණයක් කරලා තියෙනවා සෞර්දිනේ. මේ කණ්ණාඩියක් පුද්ගලයෙක් ඉස්සරහා තියලා. ඒ කියන්නේ සමාජයේ බලන් ඉන්නවා වගේ. එතකොට කණ්ණාඩියක් ඉස්සරහා කරලා මේ කොයින් එකක් දාලා මේක තෝරගන්න කියලා මිනිස්සෙට කිව්වොත්, එතකොට එයා තෝරගන්නේ මොකද්ද කියලා හැමෝම දන්නවා. ඒ අවස්ථාවේදී පුද්ගලිය සමාජයේ දකින වෙලාවේදී මිනිස්සයා මොකද කරන්නේ? තෝරගන්නේ අර බී කියන කාරණාව. තේරුණා නේද? ඒ වගේම ඒක ඒ වෙලාවෙදි රියට් කරනවා. ඒක තමයි එතිකල්ම දේ කියන්නේ. සමාජය කියන කාරණාව මේ සාරධර්ම වලින් ස්වායක්ත කරන්න බෑ. ග්ලවුකෝන්ගේ තර්කය. සාර්දේනි ඔබ මොකද හිතන්නේ මේ ගැන? ආ සැබෑවටම හොඳ වීම වැදගත්ද නැත්නම් හොඳ වගේ පෙන්වීමද වැදගත්? ඉතින් මම හිතනවා අද මේක කතා කරන්න කල්පනා කරන්න ඇති කියලා. ඉතින් ඔබ සතුව විවිධ දාර්ශනික අදහස් තියෙන්න පුළුවන්. ආ විවිධ කාරණා විවිධ ආගම් වලට ඔබ අයිති වෙන්න පුළුවන්. නමුත් සාර්දේනි වැදගත් දෙයක් තමයි ඔබ විශ්වාස කරන දර්ශනයේ වටිනාකම ඔබට තේරෙන්නේ මලක සුවඳ මේක තමයි සුපිරිම මල කියලා කියන්නේ. ඉතුරු ඒ වගේ සුවඳ දරගෙන ඉන්න එපා.
අන්න ඒ වගේ සෞරදින මේ ලෝකයේ තියෙන විවිධ කාරණා ගැන උරගා බලන්න ඕනේ. දැනුමක් තේරුමක් තියෙන්න ඕනේ. ඒ දැනුම තේරුමින් යමක් කියන එක වැඩි නැත්නම් අර ලිඳේ ඉන්න ගෙම්බෙක් කියනවා මේ ලිඳ තමයි ලෝකෙ සුපිරිම ලිඳ කියලා. එහෙම නෙමෙයි. අපිට ඒ වැඩක් නැහැ සෞරදින. ඉතින් එනා එන්න අද අපේ සාකච්ඡාව අවසන් කරනවා. ඉතින් මම හිතනවා ඔබ මේක රස විඳින්න ඇති කියලා. මේ වගේ වැඩසටහනකින් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි මේ සමග රැඳී සිටියාට.